হাঁপি আইলাম তেমন বাড়ি মানুষটা কাটিয়ে লঙ্কা গেছি তেলেগু কথা কারণ মে উগান্ডা তেলেগু উগান্ডা কাটিয়ে আপনি এমনি রাজ কালে আইল লঙ্কা আইলে আছে ইত্যাদি পাঠান জিনিস ব্যবহারে পড়ি পড়ি বাড়ি হাদা কেন ব্যবকিছু করো এলু এত কারণ ওই নাইন আটওয়ালা জিগাতেন মাস এলা মাস ইকনলা জিগাতলে এই ক্রিমেটম আইল তোমার সমাজে কম তোমায় කවුරුකම් කරනවා තීදාන දෙන්න කියන්නේ සමහරක් අය වතුර දෙන්න කැමති නැහැ කෝපයෙන් බිනාගෙන මොනවද දෙන්න කැමති නැහැ ඉතින් ඒ වගේ දේවල් හුඟක් දේවල් පහත් මට්ටමේ අදටත් පහත් මට්ටමෙන් තමයි අනිම ඉස්සර සකිලි මිනිස්සු තමයි පහත් මට්ටමෙන් ඉති ඒ මට්ටමිනුත් පල්ලෙහාට තමයි දැන් බලන්නේ මේ රැකියාව කරන නිසා ඒක කවදාවත් හිතන්නේ මේක ලෝකයේ අංක එක රැකියාව කියලා කවුරුවත් හිතන්නේ නැහැ හැබැයි ඉගෙනගත්තු කට්ටිය කියන මේ රසා නතා කරන්න එපා කියලා ඇයි මේවල් නැති වුණොත් සංචාරයක ඉන්නේ ලංකාවේ තියෙන දේවල් නැති වෙනොත් ඒගොල්ලෝ බලන්න දෙයක් නැහැ නේ ඒ හින්දා ඉන්නේ නැහැ ඉතින් ඒකටත් එක්ක ඒගොල්ලෝ ඉගෙන ගන්නවා කියන්නේ මේ රසව කරන්න කණ්ඩායමක් හරි කරන්න දින හතකට වඩා එක් ස්ථානයක සිටිය නොහැකි බව විශ්වාස කරනවා. ඒ නිසාම ඔවුන් ශ්‍රී ලංකාව තුළ අහිගුන්තික ජනතාව විදිහට හඳුන්වනවා. වර්තමානයේ ශ්‍රී ලාංකික අනන්‍යතාවයක් ඇති මේ ජනතාව සියවස් ගණනාවකට පෙර ඉන්දියාවේ නැත්නම් වර්තමාන තෙලිඟු දේශයේ තෙලිඟු ප්‍රදේශයේ සිය සම්භවයේ වී ශ්‍රී ලංකාවට පැමිණි ජන වර්ගික කණ්ඩායමක්. ඔවුන් ලංකාවේ ජීවත් වන එකම සංචාරක කණ්ඩායම. කුඩා තල්පැල්පත්වල සතියක් දෙකක් තුනක් හෝ එක තැනක ඔවුන් ජීවත් වෙනවා. ඔවුන් වැඩිපුරම කතා කරන්නේ තෙලිඟු. ඒ ඉන්දියාවේ ස්වදේශිකව කතා කරන ද්‍රවිඩ භාෂාවක්. ඉපුරිටි මාගේ ඊ බිච්චන් ඡායලෙන් දනිගේ මේ බදල් බදල් රසාවල පාතම් ගාමන්ටක් පාවලත්තම් හොගුන බාටල් පණිගේ කූලි පණිගේ අය වී පී පී ගාල මේසිදි අලට ලොටල සම්පරිච්චින් මේ පදිටි තින්කින් උndi ආපදිටි ආපදිටි තින්කින් අහිගුන්තික ජනතාව ස්ථාපිත ජනාවාසවල වාසය කිරීම ප්‍රතික්ෂේප කරනවා. ඔවුන් වඳුරු නැටුම්, සර්ප ආකර්ෂණ, අත්කම් නිර්මාණ, පෞරාණික ඔසු ඖෂධ සකස් කිරීම, පේන කීම වැනි ක්‍රියාකාරකම් වල යෙදෙමින් විනෝදකාමී ජීවන වෘත්තියකට හිමිකම් කියනවා. වර්තමානයේ සීග්‍ර සමාජ හා පාරිසරික වෙනස් වීම මෙම ප්‍රජාවට අහිතකර ලෙස බලපාලා තියෙනවා. විස්තීර්ණ ජනපදකරණයේ හේතුවෙන් ඔවුන් යම් ස්ථානයක රැඳී සිටීමට හෝ තම වෘත්තිය කරගෙන යෑමට කූඩාරම් දැරීම සඳහා හිස් ඉඩම් නොමැතිකමට මුහුණ පා සිටිනවා. මේ ඔවුන්ගේ සංචාරක ජීවන රටාවට දැඩි තර්ජනයක් වන අතර සෑම දින 7කට වරක්ම නව කඳවුරු බිමකට මාරු වීම, සර්පයින් ආකර්ෂණය කිරීම, වඳුරන් හීලෑ කිරීම වැනි වෘත්තීන් හි යෙදීම අද වන විට ඔවුන්ට අපහසු වී තිබෙනවා. දැන් බැරේ කියන්නේ මෙහෙම නේද මේ අසනීපය තත්ත්වයෙන්. අනිත් පැත්තෙන් දැන් ඉඩම් වතුකාරිය වාඩි හදන්න දෙන්නේ ඒගොල්ලන්ට පදිංචුනහම ඒගොල්ලන්ට ඉඩම් දෙන්න වෙයි කියලා. ඒ මූලික හේතුව තියෙනවා දැන්. වාඩි හදන්න ගියාම දෙන්නේ නැහැ. දැනට අපිට මේ රස්සාව කරන්න බැරි හින්දා වෙන පොඩි ළමයින්ට එහෙම මේ රස්සාවල් බෑ දැනට. ඒ නිසා කුලී වැඩවලට යනවා මේ පාරේ වැඩවලට යනවා වෙනත් රැකියාවලට යනවා පොත්පත් විකුණන්න යනවා. ඒ වගේ දේවල් කරගෙන තමයි දිනදා ජීවත් වෙන්නේ හැකියාව බලන්නේ. පවතින ආර්ථික පීඩනය හේතුවෙන් අහිගුන්තික ප්‍රජාවට තම පැවැත්ම සඳහා තම පාරම්පරික අනන්‍ය වෘත්තීන් වලින් මිදීමට පවා සිදුව තියෙනවා.